සුබ දවසක් කියලා ගොඩක් ආදරෙන් පිළිගන්නවා වෙනද වගේම Novies Way YouTube channel එකට ඔයාවත්. ඉතින් අද අපි ගෙනල්ලා තියෙන්නේ type setting සම්බන්ධව ඔයාට මූලික අධීරයේ පාඩමක්. විශේෂයෙන්ම මේ type setting වීඩියෝ සීරීස් එකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ ඇත්තරම මූලික අධීරයේ ඉඳන් බිඳුවේ ඉඳන් කෙනෙකුට වෘත්තීය මට්ටම දක්වා යන්න නිවැරදි මඟ පෙන්වීමක් කරන එක. ඉතින් අන්නේ අවශ්‍යතාවය තියෙන ඕනෑම කෙනෙකුට පුළුවන් අපිත් එක්ක දිගටම එකතු වෙලා මේක හරියට ඉගෙනගෙන වෘත්තීය මට්ටම දක්වා අරගෙන යන්න. ඉතින් මූලික අධීරයේ මූලික හැඳින්වීමක් තමයි අද කරන්නේ software එක හරහා වැඩ කරන ඕගොල්ලන්ට. හරි. එකතු වෙලා ඉන්න අපිත් එක්ක දිගටම අපි යන් වීඩියෝ එකට. හරි මේ මූලික ටූල්ස් ටික තියෙන්නේ මෙන්න මේ home සහ insert කියන කැටගරි දෙක ඇතුලේ. ඉතින් අපි අද කතා කරන්නේ home කියන කැටගරි එක ඇතුලේ තියෙන basic tools පිළිබඳව. හරි මෙතන මේ මුලින්ම ඔයගොල්ලන්ට පේන්න තියෙනවා paste කියලා option එකක් තියෙනවා. හරි මම මේ විදිහට යන්නම් Wikipedia එකේ පොඩි document එකක් අපි මේ විදිහට කොපි කරගමු. මෙන්න මේ paste කියන option එක ඔයගොල්ලන්ට හඳුන්වා දීමක් කරන්න. හරි මම මේක කොපි කරලා ගේනවා word එකට මේ විදිහට. හරි මෙන්න මෙතන තියෙන option තුනක්. මේකේ පළවෙනි option එක අපි select කරොත් මෙන්න මේ විදිහට ඔයාගේ document එක paste වෙනවා. ඔයාලට පේනවා background එකේ තියෙන colors, pictures සහ මේ සියලු දේවල් ඒ විදිහටම මේකට paste වෙනවා. මෙන්න මේ දෙවෙනි option එකෙන් ඕගොල්ලන්ට දීලා තියෙන්නේ ඒත් ඒ විදිහටම සියලු දේවල් paste වෙන අතරේ ඕගොල්ලන්ගේ page setup එකට අදාළ details වලට මේක merge වෙනවා ඒ තියෙන parameters වලට. හරි ඊළඟට මම කතා කරන්නම් මෙන්න මෙතන තියෙන අනෙත් option එක. මේක ටිකක් වැදගත් option එකක් මේ text only කියන එක. මෙන්න මෙතනදී ඔයාලට පේනවා අපි copy කරපු text එක විතරයි images සහ background colors සියල්ලක්ම අයින් වෙලා මෙන්න මෙතනට ඇවිල්ලා තියෙනවා colors නැතුව text එක විතරක් මෙන්න මේ විදිහට මෙතනට ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේක right click කරලත් ඔයාලට පුළුවන් මේ වැඩේම කරගන්න. මෙන්න මේ option තුන right click කරාමත් තියෙනවා. හරි අපි ඊළඟට කතා කරමු මේ font කියන option එකේ යටතේ තියෙන font කියන category එක යටතේ තියෙන මෙන්න මේ මූලික tools පිළිබඳව. හරි අපි මුලින්ම කතා කරමු එහෙනම් මෙන්න මෙතන font එක කියන එක ඔයගොල්ලෝ හැමෝම දන්න දෙයක් මේක. මෙන්න මෙතනින් font එක change කරන්න පුළුවන්. මෙතන මම ඉස්කෝලේ පොතෙන් තමයි මෙන්න මේ type setting එක ඇවිල්ලා තියෙන්නේ. මොකක් ගොඩක් internet වලින් copy කරන ඒවා මේ විදිහට තමයි එන්නේ. නමුත් මේක convert කරලා අපිට font එකකට මාරු කරගන්න පුළුවන්. ඒ පිළිබඳව දීර්ඝ වීඩියෝ එකක් මම ඉදිරියේදී ඔයාලට කරනවා. එකතු වෙලා ඉන්න අපිත් එක්ක අපිව subscribe කරලා. හරි මෙන්න මෙතනින් size එක වෙනස් කරගන්න හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ option එකෙන් size එක increase එහෙමත් නැත්නම් decrease කරන්න අවශ්‍ය විදියට එකින් එකට. හරි ඊළඟට මෙන්න මෙතන තියෙන option එකට යන්න කලින් මම මෙතන English වචන ටිකක් type කරගන්නම්. මේක කියලා දෙන්න ඕනේ හන්දා. හරි මම මේක English font එකකට දානවා. හරි මෙතන තියෙන්නේ අපේ font එකේ අපි type කරන text එක මූලිකවම capital සහ simple අතර මාරු වෙන විදිය සම්පූර්ණයෙන් capital කරන්න අවශ්‍ය නම් එහෙම නැත්නම් සම්පූර්ණයෙන්ම simple කරන්න එහෙම නැත්නම් මුල් අකුර capital තියලා ඉතුරු text එක simple කරන්න වගේ මෙන්න මේ options පහක් මේක යටතේ තියෙනවා. ඉතින් ඔයාලට කරලා බලන්න පුළුවන් අවශ්‍ය විදිහට ඔයගොල්ලන්ගේ capital simple change කරගන්න හැකියාව තියෙනවා මෙතනින්. හරි ඊළඟ තියෙන option එක bold කියන option එක අපි හැමෝම දන්න එකක්. මේ විදිහට මේක bold කරගන්න එහෙම නැත්නම් ඊට පස්සේ italic කරගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙන underline කියන tool එක. මේ යටතේ තවත් option කීපයක් තියෙනවා. ඉතින් මේ underline කරන line එකේ මේ විදිහට වෙනස් කරගන්න හැකියාවක් තියෙනවා අපිට අවශ්‍ය විදිහට. මෙතනින් පුළුවන් ඉන්නේ line එකට color එකක් add කරන්න අපිට අවශ්‍ය විදිහට. හරි ඊළඟ option එක මෙන්න මෙහෙම අපි text එකක් select කරලා මෙන්න මේ විදිහට මේක cut කරන්න පුළුවන් මැදින්. මෙන්න මෙතන තියෙන මේ arrow එක click කරලා මෙන්න මෙතන double line එකෙන් මේක cut කරලා තියන්නත් පුළුවන්. ගොඩක් legal document වල delete නොකර hide කරපු එක පෙන්වන්න අවශ්‍ය අවස්ථාවලදී මෙන්න මේ option එක
පාවිච්චි කරනවා. හරි ඊළඟට තියෙන ඔප්ෂන් එක තමයි අපිට ගොඩක් වෙලාවට මැතමැටික්ස් සම්බන්ධ දේවල් කරද්දි ගොඩක් ඕන වෙන දෙයක් විශේෂයෙන්ම ටයිප් සෙටිං වල ගණන් සම්බන්ධ දේවල් ටයිප් කරද්දි විශේෂයෙන්ම බලයක් එහෙමත් නැත්නම් පාදයක් වගේ දෙයක් ටයිප් කරන්න අවශ්‍ය වුණාම මෙන්න මේක ගොඩක් වෙලාවට අනිවාර්යම ඕන වෙන දෙයක්. මෙන්න මෙතන 5 ඉලක්කම මෙතන බලයක් විදිහට ඕගලන්ට පෙන්වන්නම් මේ විදිහට. එහෙම නැත්නම් අපිට පුළුවන් මේක පාදයක් විදිහට යටට එන විදිහට මේක හරි ගස ගන්න. මෙන්න මේ 25 බලයක් විදිහට මෙන්න මේ විදිහට මෙන්න මේ ඔප්ෂන් එක හරහා අපිට හදා ගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟ ඔප්ෂන් එක වලට පුළුවන් මෙතනින් මේ වර්ඩ් ආර්ට් එකක් එකතු කරන්න මේ විශේෂයෙන්ම වගේ මාතෘකාවක් වගේ දෙයකට මේ විදිහට මෙතන තියෙන ටෙක්ස්ට් ඉෆෙක්ට් මෙතන ටෙක්ස්ට් ඉෆෙක්ට් එකක් ඔයාට මේකට ඇඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට පුළුවන් ඔයාට මේකේ තියෙන ටෙක්ස්ට් එකක් හයිලයිට් කරගන්න මෙන්න මේ විදිහට ප්‍රධාන කරුණු අත්‍යවශ්‍ය දේවල් මේ විදිහට හයිලයිට් කරන්න අවශ්‍ය අවස්ථාවකදී මෙන්න මේ ටූල් එක පාවිච්චි කරන්න පුළුවන් අපිට මේ විදිහට කලර් එකක් ඇඩ් කරලා මේක හයිලයිට් කරගන්න. හරි ඊළඟට මෙන්න මේ ටෙක්ස්ට් එක කලර් වෙනස් කරන ඔප්ෂන් එක තමයි ඊළඟට තියෙන්නේ. අපිට හැකියාව තියෙනවා මෙතනින් අපිට අවශ්‍ය කලර් එකට මෙන්න මේ ටෙක්ස්ට් එක මාරු කරන්න. හරි මූලිකවම මෙන්න මේ ෆොන්ට් කියන කැටගරි එක ඇතුලේ ඔන්න ඔය කාරණා ටික තියෙනවා. ඊට අමතරව මෙතන තව එකක් මගේ අරුණ මම ඒකත් කියන්නම්. අපි මේ මොකක් හරි ඉෆෙක්ට් එකක් බෝල්ඩ් කරලා මෙන්න විදිහේ ඉෆෙක්ට් එකක් මේකට දාගත්තට පස්සේ මේක අයින් කරන්න අවශ්‍ය අවස්ථාවක් අපිට ආවොත් ඒක සිලෙක්ට් කරලා මෙන්න මේ ඔප්ෂන් එකට clear all formatting කියලා තියෙනවා. අන්න ඒක උඩ ටික් කරපුවාම මූලික තත්වයට එනවා. අර සියලුම ඉෆෙක්ට් එතනින් අයින් වෙනවා. හරි ඊළඟට අපි කතා කරමු පැරග්‍රාෆ් කියන කැටගරි එක. හරි මේ කැටගරි එකෙත් තියෙනවා ටූල්ස් කීපයක් හඳුන්වා දෙන්න ඕගලන්ට. මෙන්න මේ විදිහට ඔයාට බුලට් එකක් ඇඩ් කරන්න පුළුවන්. මේක මම තව පොඩ්ඩක් ඕගලන්ට තේරුම් කරන්නම්. මෙන්න මේ විදිහට අපි මෙතන කාරණා කීපයක් එක යට එක මෙන්න මේ විදිහට එන්ටර් කරලා හදාගමු. මූලික කාරණා ඔයාගේ ටයිප් සෙටිං එකේ තියෙන මෙන්න මේ විදිහට. හරි හරි මම මෙන්න මේ වගේ කාරණා කීපයක් ගන්නම් මූලික වශයෙන්. හරි මෙන්න මේ ටික අපිට මේ විදිහට සිලෙක්ට් කරලා මෙන්න මෙතන තියෙනවා බුලට් කියන ඔප්ෂන් එක. එතෙන්ට ගිහලා මෙන්න මේකට බුලට් එකක් ඇඩ් කරගන්න හැකියාව තියෙනවා. අපිට අවශ්‍ය විදිහට මෙන්න මේ මෙතන මවුස් පොයින්ට් එක තියලා මෙහෙම ඩ්‍රැග් කරන්න පුළුවන්. මේ විදිහට බුලට් එක වෙනස් කරගන්න හැකියාව තියෙනවා ඔයාට අවශ්‍ය විදිහට. හරි ඊළඟට මම කතා කරන්නේ මෙන්න මේ නම්බරින් කියන එක. මේ විදිහටම අපි ඒ ටික සිලෙක්ට් කරලා අපිට අවශ්‍ය මේකට අංක කරගන්න එතන තියෙනවා සාමාන්‍ය විදිහට 1 2 3 එහෙම නැත්නම් වරහන් සහිතව එහෙම නැත්නම් රෝම ඉලක්කම් සහ ABCD මේ ඕන ෆෝමැට් එකකින් මේක අංක කරගැනීමේ හැකියාව තියෙනවා මෙන්න මේ ඔප්ෂන් එක හරහා. හරි ඊළඟට තියෙන ඔප්ෂන් එකක් ටිකක් වැදගත් දෙයක්. මේක අනුමාත්‍රිකා ඔයාගේ සබ් කැටගරිස් වලට බෙදනකොට මේක ගොඩක් වැදගත් වෙනවා. මම මේ ඔප්ෂන් එක මෙන්න මේක අරගෙන පෙන්නන්නම්. මේක මෙන්න මේ එක ටැබ් එකක් ඔයගලගේ කීබෝඩ් එකේ ටැබ් කියන කී එක එකපාරක් මෙන්න මේ විදිහට ක්ලික් කරාම මෙන්න මේ විදිහට අනුමාත්‍රිකා සබ් කැටගරිස් හැදෙනවා. මෙන්න මේ විදිහට 1 1 1 2 අපි ටැබ් එක තව පාරක් ටැබ් එක ප්‍රෙස් කරාම මේක තවත් අනුමාතෘකාවක් විදිහට මෙන්න මේ විදිහට කැටගරි එකට හැදෙනවා. හරි අපි හිතමු මේක මේ යටතේ තවත් අනුමාතෘකාවක් ගන්න අවශ්‍යයි නම් මෙන්න මේම 1 1 1 1 කියලා මේ විදිහට අනුමාතෘකාවක් දිගට හැදෙනවා. ඉතින් ඔයාලට ගොඩක් අර මාතෘකා වගේ දේවල් අංක කරද්දී කන්ටෙන්ට් එකක් හදද්දී ඔයාලට මේක ගොඩක් වැදගත් වෙනවා. හරි ඊළඟට මම මෙන්න මේ ටික සිලෙක්ට් කරන්නම්. ඊළඟ ඔප්ෂන් එක අපිට පුළුවන් මේකේ තියෙන ඡේදයක් සම්පූර්ණයෙන්ම මෙන්න මේ විදිහට ඉදිරියට ඩ්‍රැග් කරන්න. මෙන්න මේ විදිහට ආපස්සට ගන්න පුළුවන්. ඔයගලගේ කීබෝඩ් එකේ ටැබ් කී එක සහ බෑක්ස්පේස් එක පාවිච්චි කරලත් මේ දේ කරන්න හැකියාව තියෙනවා. හරි ඊළඟ ඔප්ෂන් එක මම මෙතනට ටිකක් මාරු කරලා අංක ටිකක් යොදා ගන්නම්. මෙන්න මේ විදිහට.
හරි මෙන්න මේ ටික සිලෙක්ට් කරලා මෙන්න මේ A to Z මෙන්න මෙතන තියෙනවා sort text කියලා. අන්න එක ටික් කරපුවාම ඔයාලට පුළුවන් මේක හරි පිළිවෙලට හදාගන්න. මාරු වෙලා තියෙන ඉලක්කම් මෙන්න මේ sort කියන option එක හරහා. හරි ඊළඟට තියෙන option එක මං මෙන්න මෙතන ටික් කරපුවාම වාගේ මෙන්න මේ spaces තියෙන හැම තැනක්ම මේ විදිහට සිලෙක්ට් වෙනවා. මේක ගැන මං ඉදිරියේදී කතා කරන්න විශේෂයෙන්ම page numbers සහ ඔයගොල්ලන්ගේ page breakers අවශ්‍ය වෙලාවට මෙන්න මේ option එක අවශ්‍ය වෙන අවස්ථාවක් එනවා. එතනදී ගැන සම්පූර්ණ ඔයාලට පැහැදිලි කිරීමක් කරන්නම්. දැනට මූලික අධීරයේ මේ අපි හඳුන්වා දීමක් කරන නිසා. හරි මේකත් ඔයාලට තේරෙනවා මෙතන center කරන්න. එහෙම නැත්නම් left side එකට හෝ right side එකට align කරන්න පුළුවන් මේ විදිහට. හරි ඊළඟ මෙන්න විදිහට text එක select කරලා justify කියන option එක click කරාම ඔයාලට පුළුවන් මේක එකමත් පිළිවෙලට margins වලට අනුකූලව දෙපැත්තට පිළිවෙලට තියනවා බලා ගන්න. ඊළඟට තියෙන line space එක ඔයාගේ text එකේ lines අතර තියෙන space එක අඩු වැඩි කරගන්න option එක තමයි මේ තියෙන්නේ. එතනින් ඔයාලට පුළුවන් අවශ්‍ය ප්‍රමාණයට ඒක යොදා ගන්න. හරි මේ හරහා ඔයාලට පුළුවන් මෙන්න මේ select කරපු ප්‍රදේශයකට යම්කිසි color එකක් add කරගන්න අවශ්‍ය නම් ඒ සඳහා මේ tool එක පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. හරි ඊළඟට මෙන්න මේ border කියලා option එකක් තියෙනවා. මේක ගොඩක් වෙලාවට අපි text එකක් කරද්දී නම් ගොඩක් අවශ්‍ය වෙන්නේ නැහැ. මේක අවශ්‍ය වෙන තැන් තියෙනවා. අපි මූලික projects කරද්දී මේ border එක කොහොමද හරියට යොදාගන්න කියන එක ගැන හැඳින්වීමක් මම ඔයගොල්ලන්ට කරන්නම්. ඉතින් මේ සියලු දේවල් කියලා දෙනවා මුල ඉඳන් හරියට. ඉතින් එකතු වෙලා ඉන්න කියලා නැවතත් ආරාධනා කරනවා. හරියට මේ සම්බන්ධ මූලික සහ ප්‍රායෝගික දැනුම ලබා ගන්න. හරි මෙන්න මේ පැරග්‍රාෆ් කියන කැටගරි එක යටතේ තවත් තියෙන මෙන්න පොඩි මේ ඇරෝ එක ක්ලික් කරාම ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඡේද දෙකක් අතර දුර හදා ගන්න අවශ්‍ය වෙච්ච වෙලාවක මම මෙතනින් තව ඡේදයක් වෙන් කරන්නම් මේ විදිහට. හරි ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් මෙන්න මේ ඡේද දෙකක් අතර තියෙන දුර අපි මෙතනට ගිහිල්ලා මෙන්න මේ අගයන් වෙනස් කරලා හරි ඔයාලට පේනවා දැන් ඒක වැඩි වුණා. අපිට පුළුවන් මේක මීට වඩා අඩුවෙන් තියාගන්න. මම මෙතන 2 වගේ ඉලක්කමක් දාන්නම්. හරි මේක ගොඩක් ලං වෙනවා. මගේ මූලික page setup වීඩියෝ එකෙත් මම මේ ගැන හැඳින්වීමක් කරා මූලික වශයෙන්. ඔයාලට හැකියාව තියෙනවා මේ වීඩියෝ එකත් බලලා තවත් අවශ්‍ය නම් ඒ දැනුම ටිකක් වැඩි දියුණු කරගන්න. හරි මේ යටතේ මෙන්න මේ තවත් වැදගත් දෙයක් තියෙනවා. මෙන්න මේ tab කියන option එක මෙතන default තියෙන 0.5 කියන අගය. මම මේක පෙන්නන්නම් කොහොමද මේක වෙන්නේ කියලා. අපි මෙතන tab key එක cursor එක මෙතන තියමු. මේ එක tab එකක් press කරද්දී මෙන්න මේ එකින් එකට වගේ tab එක තල්ලු වෙන ප්‍රමාණය මෙතන මේ 0.5 අඟල් 0.5 කියන දුරකට තමයි මේක එකින් එකට තල්ලු වෙන්නේ. හරි අපිට මේක වෙනස් කරගන්න හැකියාව තියෙනවා. අපි මෙතන 0.25 වගේ දාලා බලමු. ඒ කියන්නේ අඟල් කාලක්. හරි දැන් ඔයාලට පේනවා මෙන්න මේ ටැබ් එක මේ අතරෙත් 0.25 ස්පේස් එකකින් තමයි එකින් එකට මූව් වෙන්නේ. හරි ඉතින් මේක අපිට තවත් අවශ්‍ය නම් තව වැඩි කරලා මේක අඟල් 2කට වගේ දාලා බලමු. ඔයාලට ඒක තවත් පැහැදිලි වෙයි මේ ටැබ් එක වැඩ කරන විදිය. හරි දැන් ඔයාලට පේනවා කෙලින්ම අඟල් 2 4 මෙන්න මේ වගේ අඟල් 2කින් දිගට තමයි මේක ටැබ් එක මූව් වෙන්නේ. හරි මෙන්න මේ යටතේ තියෙන මූලික කාරණා තමයි අපි කතා කරේ. හරි ඊළඟට මෙන්න මේ ස්ටයිල් කියන ඔප්ෂන් එක ගැන මම දැනට කතා කරන්නේ නැහැ. මේක මම චුට්ටක් ස්කිප් කරන්නම්. මොකද ඒක මෙතනදී ගොඩක් අත්‍යවශ්‍ය නොවන හින්දා. හරි ඊළඟට මෙන්න මේ ෆයින් කියන ඔප්ෂන් එක ගැන ටිකක් ඔයාලට කියලා දෙන්නම්. මේක ගොඩක් අවශ්‍ය වෙන්නේ වගේ ටෙක්ස්ට් එක ගොඩාක් දිගයි නම් ඔයාලට යම්කිසි දෙයක් මෙතනින් සර්ච් කරලා හොයාගන්න අවශ්‍යතාවය තියෙනවා නම් මෙන්න මෙතනින් පුළුවන් මේ විදිහට ටයිප් කරලා ඒ අදාළ ටෙක්ස්ට් එක හොයාගන්න. හරි මම මෙතන තියෙන ටෙක්ස්ට් එකක් මේ විදිහට ටයිප් කරන්නම්. ඔයාලට පේනවා මෙන්න මේ විදිහට ඔයාලට මේක highlight කරලා පෙන්නනවා. ඒ තියෙන තැන මෙතන
අපි තව එකක් ටයිප් කරමු. හරි ආට මේ පේනවා ඒ අදාළ ඒ කියන ටෙක්ස්ට් එක තියෙන තැන ඔයාට සර්ච් කරලා දෙනවා මෙන්න මේ ෆයින් කියන ඔප්ෂන් එක හරහා. හරි ඉතින් මෙන්න මේ කියන මූලික හෝම් කියන කැටගරි එක ඇතුලේ හෝම් කියන ටැබ් එක ඇතුලේ තියෙන මූලිකම ටූල්ස් ටික තමයි මම ඔයාලට අද කියලා දුන්නේ. ඉතින් ඔයාලට මේක ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. හරි ඊළඟට මම කතා කරන්නේ මෙන්න මේ ඉන්සර්ට් කියන ටැබ් එක. මේ යටතේ ගොඩක් දේවල් තියෙනවා විශේෂයෙන්ම page breakers, cover page, insert pictures, එතකොට insert table, ඊට පස්සේ text box එකක් add කරගන්න විදිය. මේ වගේ ගොඩක් වැදගත් කාරණා රාශියක් තියෙනවා මෙන්න මේ ටැබ් එකේ යටතේ. ඉතින් ඒක නැත් අපි කතා කරමු. අපිව subscribe කරලා දිගටම එකතු වෙලා ඉන්න අපිත් එක්ක. අදට ගිහින් එන්න ඔයාට සුබ දවසක්.